අද මම මේ වීඩියෝ එකකින් පෙන්වන්න යන්නේ කොහොමද Attiny 13 Attiny 13 chip එක පාවිච්චි කරලා Atmel Studio එක Blink program එකක් කරන්න කියලා. Blink bulb එක blink කරන හැටි තමයි අද මේ ටියුටෝරියල් එකෙන් කතා කරන්නේ. ඉතින් මම මුලින්ම Atmel Proteus එක open කරගන්නවා. ඒත් එක්කම Microchip Studio එකත් open කරගන්නවා. මේක open කරගන්න මෙතන new project එකක් create කරගන්නවා. මේක මම මේකේ folder එක විදිහට දෙනවා. V-hard එකේ YouTube කියන folder එක 3 කියන folder එක මම ඊට පස්සේ මෙන්න මෙතන parts වලින් add කරගන්නවා Attiny 13 කියන IC එක. හරි. ඒත් එක්ක මම පොඩි LED එකක් add කරගන්නවා අපිට simulation එක බලන්න. හරි. මම ඉතින් ground එක add කරගන්නවා. මම මේ LED එක set කරනවා PB1 කියන pin එකට. හරි. ඉතින් ඊට පස්සේ මම අපේ Atmel Studio එකේ new project එකක් හදා ගන්නවා. මම ඒක හදාගන්න folder එක V-hard එකේ YouTube කියන folder එකේ 3 folder එක ඇතුලේ මගේ file එක නම දානවා blink කියලා. ඉතින් මම දෙන්නේ මේ executable project කියන option එක. ඊළඟට මම IC එක විදිහට තෝරගන්නවා Attiny 13. ඔය විදිහේ sketch එකක් තමයි එන්නේ. ඉතින් මේක blink කරන්න කලින් මේකට blink live එක add කරගන්න ඕනේ. ඊටත් කලින් මෙතන හදාගන්න ඕනේ අපි මේක internal oscillator එක. ඉතින් මම මේ Proteus එකේ මෙතන අපේ internal oscillator එක speed විදිහට මම දෙනවා 9.6. ඒ වගේම මම මේකේ clock divide by 8 එක unprogrammed කරනවා. ඕකේ. ඒ නිසා මෙතන මතර දුන්න මෙගාහර්ට්ස් 9.6 හින්දා මෙතන CPU speed එක හදා ගන්නවා මෙගාහර්ට්ස් 9.6 කර. hash define x CPU megahertz 9.6යි. හරි. මම මේකේ බල්බ් එක විදිහට පාවිච්චි කරන්නේ PB1 කියන pin එක. මම මේ pin එක output tag විදිහට පත් කරගන්නවා. හරි. මම ඊළඟට මේ බල්බ් එක පත්තු කරන්න අවශ්‍ය කෝඩ් එක ලියනවා. ඊට පස්සේ ඩිලේ එකක් තියාගන්නවා. මිලිතප්පර 500ක. නැවත මම බල්බ් එක නිවනවා. ඊට පස්සේ මම මෙතන build ගිහිල්ලා full program එක compile කරගන්නවා. හරි. අපි බලමු Proteus එකෙන් simulation එක බලන්න පුළුවන් කියලා. Proteus එක මම මෙතන double click කරලා
අපිට අදාළ hex file එක දෙනවා. ඒකට අදාළ hex file එක මෙතනින් ඕකේ කරනවා. හරි. අපි දැන් ඩිබග් කරලා බලමු. ඔයාලා පේන ඇති මිලි තත්පර 500 500 මේක බ්ලින්ක් කරනවා. හරි. අපේ සිමුලේෂන් වීඩියෝ එක අවසానයි. මේ වගේ සිමුලේෂන් එකකින් ආයෙත් හම්බෙමු.